good morning. අද අපි දෙවෙනි දවසේ අපි යනවා මේ උදෙන්ම කිරිගේ. මේ ඉති කඩයක් දැක්කා එළ කිරි කියලා ගාලා තිබ්බා. උදේට විතරයි ගියා තිබ්බේ. අපි යනවා ඉතින් මේ පැත්තෙන් වැවට පොඩ්ඩක් ගිහිල්ලා කිරි ටිකක් තරම් ආපහු ඉන්න දැන්ට යනවා. එහෙනම් උදේ යන ගමනෙන් හම්බෙමු. අපි ඉන්නේ දැන් මාදුරුවේ ගාව. ගාවට ආවා. දැන් මේ අර අයියා කෙනෙක් හම්බුණා අපිට මෙතන රෝට්ටි අයියා කිව්වා ඉන්න එපා. අපි දෙන්න දැන් ගියේ කියලා ගමේ ඉඳන් ඇතුළට. අපි ඉන්නේ අලි වැටෙන් ඇතුළේ ඉන්නේ දැන්. මේ ඒකින්ද අපි වැලියටක් ගාලා යන්න. තව ඉන්නවද දන්නේ නැහැ. මේ කවුරුත් නැහැ. මේගොල්ලෝ ගියා. ඒකින්ද අපි දැන් යනවා කිරි ගන්න. කිරි අරගෙන උදේම යනවා වැද්දෝ බලන්න. වැද්දෝ බලන්න. ආදිවාසීන් බලන්න. වැද්දෝ කිව්වට අවුල්නේ. නෑ එහෙමත් නෑ ඉතින්. එහෙනම් අපි ආදිවාසීන් බලන්න ගිහලා හම්බෙමු. වෙලාව 8යි. අපි යනවා වැඩි ගම්මානේ බලන්න දෙන්න. මොකද 8 තමයි ඕපන් කරන්න කියලා තියෙනවා. ඕපන් කරන්න. 8 තමයි ඕපන් කරන්න කියලා තියෙනවා. අපි යනවා ඉතින් උදෙන්ම දැන් ලෑස්ති වෙලා වැඩි ගම්මානේ බලන්න. අපි බලමු වැඩි ගම්මානේ ලස්සන කොහොමද. එතනින් හම්බෙමු. When you're down and feeling like you're lonely, someone else out there feels just like you. Go outside and be kind to a stranger. Watch what happens every time you do. Yeah. Can you feel it? Can you feel the love? Can you feel it? Can you feel the love? Let's go. ගියා කවුරුද බලන්න ඇතුලේ වීඩියෝ කරන්න දෙන්නේ නැහැ. ඒ වුණාට ඉතින් කට්ටේ කට්ටිය දන්නද වීඩියෝ කරනවා. වීඩියෝ කරනවා. ඒක ඉතින් එපා කියලා තියෙන දේවල් කරන්න නරකයි නේද? මේ ඒක තමයි කියන්නේ අපේ මිනිස්සුන්ගේ හැටිනේ. මේ බලමු. කොහොමද? කීයටද? Oh. Ah. කොයි පොච්චද? කිරි කොරා නටු මට මං ගච්ඡන්න කියලා කිව්වා. අනිලත්ගේ ගෙදර බලන්න තමයි මේ යන්නේ. මතන්න තමයි මේ කිරි කොරා නටුම. මේ හරි අපි බලමු. කිරි කොරා නටන තැනට ගියේ. ගියා එතන කවුරුත් නැහැ කට්ටියට කතා කරලා තමයි නටන්න කියන්න ඕන.
ඒගොල්ලන්ට එතකොට මේ සන්තෝෂමක් විදියට ගියක් හරි දෙන්න ඕනේ. කෙනෙක්ට 1000ක් වගේ ඒගොල්ලන්ට 3-4 දෙනෙක් නටනවා කියලා කියනවා. එහෙම තමයි. අපි දැන් මෙතනින් යනවා. යන්නේ ත්‍රිංකෝ පැත්තට තමයි යවෙන්නේ දැන්. ත්‍රිංකෝ පැත්තට යවෙන්නේ. ඒ ගමන් බලන්න තියෙන ටිකක් තියෙනවා. ඒ ටිකත් බලාගෙන ත්‍රිංකෝ යන්නේ. යා. ඔන්න අපි ආවා මහවය උණුදිය උල්පත් කරන්න. ටිකට් එක රුපියල් 50යි. මේ මහවය හැන්දියෙන් හැරිලා කිලෝමීටර් 1.5 වගේ ඉද්දි තියෙනවා මෙතන ඇති උණුදිය උල්පත්. අද නම් සෙනග කට්ටිය බලන්න එනවා නම් එන්න ලස්සනයි. හැබැයි නාන්න බලාගෙන එන්න. ඔව්. නික අපිට නාන්න හම්බුන්නේ නැහැ කට්ටිය වැඩියද. එහෙනම් අපි ආපහු ගමන පටන් ගන්නවා. ත්‍රිංකෝ යන ගමන. හරි. ඔන්න ඉතින් අපි එරවුල් වලටත් ආවා. එද්දි මග හම්බුණා බයික් එක පොඩ්ඩක් රස්නෙත් වෙන්න නිසා දැනට දාලා පොඩ්ඩක් හොදගත්තා. නියම දැන සර්විස් සෙන්ටර් එකක් දාගත්තා මගදී. දැන් මේ අර පැත්තට දැම්මොත් මඩ කලපුව මේ යන්නේ ත්‍රිංකෝ. අපි දැන් කියන්නේ ත්‍රිංකෝ පැත්තට. අපි ඊළඟට යනවා ලංකාපටුනට තමයි මේ යන්නේ. ලංකාපටුනට ගිහිල්ලා එහෙම ත්‍රිංකෝ. අපි ලංකාපටුනේ ඒවට පාසිකුඩා ගැන මොකද කියන්නද? මට කියන්න දෙයක් නෑ ලස්සනයි. නාන්න ඉඳලා. යාළුවෙක් හම්බුණා. හැබැයි අපි දන්නේ දන්නේ එයා අපි ළඟටම ඇවිල්ලා කතා කරා. දැන් ඉන්නේ මේ ත්‍රිංකෝ යන ගම. තාම ලස්සන තැනක් හම්බුණා. මේ හරියට කියන නම දන්නේ මම දාන්නම්. කොයිද කියන මාළු නම. ලස්සනයි. මාළු වර්ග කියනවා. පොඩ්ඩක් ඉතින් නැවතුණා. බයික් එකකට පොඩ්ඩක් මහන්සි වෙන්න අපි එක දිගට ආවා. ඒකෙන් අපි මේ පෙන්වන්නත් දරුණා. අපි යන්නේ මේකෙන්. මේ මුළු ගමනම යන්නේ මෙයත් එක්ක තමයි. මෙයත් එක්කයි මෙයත් එක්ක. මාසි. දෙන්නත් එක්ක තමයි යන්නේ. අපි එහෙනම් මහන්සි. යම් බලන්න ඉස්සරහ.
මෙතනින් පස්සේ යනවා අද නම් මහන්සි දැනෙන්න. මෙතනින් පස්සේ යනවා ගෙලින්ම ට්‍රින්කෝ ඉන්න තැනට යන්නේ. අද දවසේ මෙතනින් ඉවර කරනවා. දැන් ගෙලින්ම ට්‍රින්කෝ යamat තව කිලෝමීටර මම හිතන්නේ 50ක් විතර තියෙනවා. මෙතනින් ෂෝට් කට් එකක් තියෙනවා. ටිකක් කිලෝමීටර ගන්න අඩුයි. ඒ වුණාට පාර සෞඛ්‍ය කියලා කිව්වා. මේ ප්‍රධාන පාරේ යනවා. සමහරවිට ඉන්න Day 2 එක මෙතනින් ඉවර කරනවා. එහෙනම් ට්‍රින්කෝ වලින් ඊට උදේම හම්බෙමු.